ඔය Android smartphones වලට ආදරය කරන කෙනෙක් නම් අනිවාර්යෙන් Redmi Note series එක ගැනත් ගොඩක් ඉන්ට්‍රස්ටිං ඇති. ඉතින් ඔයාලා දන්නවා මේ Redmi Note series එකේ අලුත් lineup එක Redmi Note 13, 13 Pro වගේම 13 Pro Plus විදිහට China වලට විතරක් රිලීස් වෙනවා. ඒ වගේම මේකේ තියෙන ඉන්ට්‍රස්ටිංම දේ තමයි මේක රිලීස් කරලා පැයක් යනවත් කලින් මේ Pro series එකේ units වලින් 4,10,000ක් sold out වෙලා තියෙන එක. ඉතින් මොකක්ද මේ Redmi Note 13 series එකේ තියෙන විශේෂත්වය? අද අපි කතා කරන්නේ ඒ ගැන. හරි, අපි මුලින්ම මේ Redmi Note 13 devices වල build එක දිහා බැලුවොත් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ Redmi Note 13 වගේම 13 Pro smartphones දෙකේ camera island එක කලින් සැරේට වඩා සාපේක්ෂව ලොකු ප්‍රමාණයකින් වැඩි වෙලා තියෙනවා කියන එක. ඒ වගේම මේ island එක දැක්ක ගමන් මට මතක් වුණ තව smartphone එකක් තමයි Xiaomi 12 smartphone එක. මොකද ඒකේ camera island එක මේ Redmi Note 13 smartphones දෙකේදී තරම් ලොකු නැති වුණත් මේ විදිහේ lines ඒකෙත් use කරලා තිබුණා. ඒ වගේම Pro Plus එකට ඇරෙන අනිත් smartphones දෙකටම මේ සැරේ හම්බෙලා තියෙන්නේ flat edges තියෙන design එක. මේක කලින් සැරේ Redmi Note 12 4G device එකේ design එකට ගොඩක් දුරට සමානයි. හැබැයි අපි Redmi Note 13 Pro Plus එක පැත්තට එද්දී design එකේ ගොඩක් ලොකු වෙනසක් අපිට බලා ගන්න පුළුවන්. පළවෙනි එක මේකේ design එක විදිහට තියෙන්නේ fully curved design එකක්. ඒ වගේම අනිත් variants එකේදී වගේ මේකේ camera bump එකක් බලා ගන්න වෙන්නේ නැහැ. ඒ වෙනුවට අර Galaxy S23 series එකේ smartphones වලට සමාන විදිහට water drops වගේ මේකේ camera lenses උඩට අරන් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම camera island එකක් නැති වුණත් ඒ boundary එක මේකේ midnight dark වගේම mirror white කියන colors දෙකේදී two tone එකක් විදිහට පෙන්නලා තියෙනවා. හැබැයි ලස්සනම design එක හම්බෙලා තියෙන්නේ මේකේ මේ light dream space කියන color එකට. මොකද ඒකේ මේ back side එකේ design එක ලස්සන light colors හතරකින් ලස්සන වෙලා තියෙන නිසා. ඇත්තටම මේ vegan leather finishing එකක් එක්කෙන මේ design එක මාරම ලස්සනයි කියලා කියන්න පුළුවන්. මේක light colors වලින් ඇවිල්ලා තියෙන නිසා ඔයාලට හිතෙන්න පුළුවන් ඉක්මනටම මේකේ තියෙන ලස්සන නැති වෙලා යන්න පුළුවන් කියලා. හැබැයි Xiaomiලා කියන විදිහට ඔයාලට එහෙම බය වෙන්න දෙයක් නැහැ. මොකද මේකේ dirt resistant එක වගේම durability එක එයාලා එක එක conditions අතරේ check කරලා තියෙන නිසා. කොහොම හරි කිව්වොත් මේක තමයි දැනට අපිට බලා ගන්න හම්බෙලා තියෙන ලස්සනම Redmi Note series එකේ design එක. ඊට අමතරව මෙයාලගේ official site එකේ කියන විදිහට මේකේ camo green කියලා color එකකුත් බලා ගන්න පුළුවන්. හැබැයි ඒක නම් අපිට global release එකේදී බලා ගන්න බැරි වේවි. තව කියන්න ඕන දෙයක් තමයි මේකේ Pro smartphones දෙකේම displays වලට දීලා තියෙන්නේ Gorilla Glass Victus කියන protection එක කියන එක. ඒක කලින් සැරේ තිබුණ Gorilla Glass 5 එක බලනකොට ලොකු අප්ග්‍රේඩ් එකක් කියලා කියන්න පුළුවන්. ඒ වගේම Note 13 base variant එකේ glass එකත් Gorilla Glass 3 වල ඉඳන් 5 වෙනකන් අප්ග්‍රේඩ් කරලා තියෙනවා. තව ඔයාලට මතක ඇති ගිය සැරේ මේ smartphones තුනටම දීලා තිබුණේ IP53 කියන dust and splash protection එක විතරයි කියලා. හැබැයි මේ සැරේ මේ Redmi Note 13 Pro Plus smartphone එකට IP68 dust and water resistant feature එක දීලා තියෙනවා. අනිත් දෙකටත් IP53 ඉඳන් 54 වෙනකන් අප්ග්‍රේඩ් එකක් හම්බෙලා තිබුණත් මතක තියාගන්න ඒ ස්මාර්ට්ෆෝන්ස් දෙකට water resistant facility එක නැහැ කියලා. displays ගැන කතා කරද්දී පේන විදිහට Redmi Note 13 base variant එකේ වෙනසක් වෙලා නැහැ. ඒකේ තියෙන්නේ කලින් සැරේ වගේම 120 Hz refresh rate එකකට support කරන අඟල් 6.67ක full HD plus display එකක්. හැබැයි Pro versions වලට යද්දී ඒ දෙකටම හොඳ display upgrade එකක් දීලා තියෙනවා. Pro versions දෙකේදී size එක වගේම refresh rate එකෙත් වෙනසක් නැහැ. ඒ වල තියෙන්නේ අඟල් 6.67ක 120 Hz refresh rate එකකට support කරන OLED panels දෙකක්. හැබැයි මේ දෙකම 1.5K displays දෙකක්. ඒ වගේම මේ දෙකෙන්ම 68 billion colors බලා ගන්න පුළුවන්. තව මේ දෙකේදීම peak nits ගාන මේ සැරේ nits 1800ක් වෙනකන් වැඩි කරලා තියෙනවා. Redmi Note 13 Pro එකේ තියෙන flat display එකක්. ඒ වගේම මෙන්න Redmi Note history එකේ පළවෙනි පාරට ඔයාලට curved display එකක් බලා ගන්න පුළුවන් මේ Redmi Note 13 Pro Plus කියන smartphone එකේදී. ඒ විතරක් නෙවෙයි, ওই දෙකේම තව විශේෂත්වයක් තියෙනවා. ඒ තමයි මේ Pro versions දෙකටම under display fingerprint sensors දීලා තියෙනවා කියන එක. ඔයාලා දන්නවා මෙච්චර කල් මේ Redmi Note series එකේ smartphones වල ආවේ මේ සැරේ මේ Redmi Note 13 base variant එකේ එනවා වගේ side mounted fingerprint sensor එකක් කියන එක. හැබැයි මේ සැරේ මෙන්න under display fingerprint කියන feature එකත් ඔයාලට මේ Pro smartphones දෙකේ බලා ගන්න පුළුවන්. battery and charging ගැන කතා කරද්දී අපිට කියන තරම් ලොකු වෙනසක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඒවා කලින් සැරේ වගේමයි
පොඩි වෙනසකට කියලා කියන්න තියෙන්නේ Redmi Note 13 Pro smartphone එකේ battery capacity එක milliampere 5100 වෙනකන් milliampere 100කින් වැඩි වෙලා තියෙන එක විතරයි. දැන් අපි බලමු processors පැත්තෙන් මේ වලට හම්බෙලා තියෙන upgrades ගැන. මුලින්ම Redmi Note 13 එක ගත්තොත් මේකට මේ සැරේ හම්බෙලා තියෙන්නේ MediaTek Dimensity 6080 කියන processor එක. ඇතරම කිව්වොත් මේක නම් ලොකු අප්ග්‍රේඩ් එකක් නෙවෙයි. සමහර වෙලාවට මේක ඩවුන්ග්‍රේඩ් එකක්ද කියලා හිතනවා. මොකද කලින් සැරේ Redmi Note 12 5G device එකේ ආව Snapdragon 4 Gen 1 කියන SoC එක සමහර තැන්වලදී මීට වඩා හොඳට perform කරන නිසා. ඒ වගේම ගිය සැරේ Pro variants එකට දීලා තිබුණේ Dimensity 1080 කියන SoC එකනේ. හැබැයි මේ සැරේ Pro smartphone එකට එක SoC එකකුයි Pro Plus එකට වෙනම SoC එකකුයි දීලා තියෙනවා. මුලින්ම Redmi Note 13 Pro smartphone එක ගත්තොත් ඒකේ මේ සැරේ තියෙන්නේ Snapdragon 7S Gen 2 කියන SoC එක. මේක 7 Plus Gen 2 කියන SoC එකත් එක්ක පටලවා ගන්න එපා. මොකද ඒකට සාපේක්ෂව මේක performances පැත්තෙන් ඉන්නේ ගොඩක් පල්ලෙහින් නිසා. හැබැයි මේක හදලා තියෙන්නේ 4 nanometer fabrication process එකෙන්. ඒ වගේම මේ SoC එක Antutu වලදී Dimensity 1080 එකට වඩා ඉස්සරහින් ඉන්නවා. තව මේක Snapdragon SoC එකක් නිසා gaming performances වලදී MediaTek වලට සාපේක්ෂව පොඩ්ඩක් ඉස්සරහින් ඉන්නවා කියලාත් අපි දන්නවා. ඒ නිසා මේ SoC එක මේ Redmi Note 13 Pro එකට හම්බුලා තියෙන ගොඩක් හොඳ අප්ඩේට් එකක් විදිහට කියන්න පුළුවන්. ඊට පස්සේ Redmi Note 13 Pro Plus එකට හම්බෙලා තියෙන්නේ MediaTek Dimensity 7200 Ultra කියන SoC එක. මේකත් හදලා තියෙන්නේ 4 nanometer fabrication process එකෙම තමයි. හැබැයි මේකට use කරලා තියෙන instruction set එක අලුත්. ඒ වගේම CPU clock speed එකත් වැඩි. තව මේකට use කරලා තියෙන්නේ Mali G610 කියන අලුත් instruction set එකක් use කරලා හදලා තියෙන GPU එකක්. ඉතින් මේ දෙක compare කරලා බලද්දී CPU වගේම GPU performances පැත්තෙන් බලද්දී මේ Dimensity 7200 Ultra කියන SoC එක තියෙන්නේ Dimensity 1080 කියන SoC එකට වඩා ගොඩක් ඉස්සරහින්. ඒ වගේම මේ SoC එක Snapdragon 7S Gen 2 කියන SoC එකත් එක්කත් compare කරලා බැලුවමත් ඉන්නේ ඒකටත් වඩා ගොඩක් ඉස්සරහින්. Redmi Note 13 base variant එකේ camera setup එක ගැනත් අපිට කතා කරන්න ගොඩක් හොඳ ආරංචි නැහැ. මොකද මේ සැරෙත් ඒකෙන් ultra wide sensor එක වගේම macro sensor එකත් ගලවලා තියෙන නිසා. ඒ වෙනුවට අපිට දීලා තියෙන්නේ 100MP wide camera එකක් එක්ක 2MP depth camera sensor එකක් විතරයි. selfie camera එක විදිහට තියෙන්නේ 16MP sensor එකක්. මේ 16MP selfie camera sensor එකම තමයි Pro series එකේ smartphones දෙකලත් use කරලා තියෙන්නේ. camera setup එක පැත්තෙන් ගත්තම මට පේන විදිහට ලොකුම upgrade එකක් හම්බෙලා තියෙන්නේ Redmi Note 13 Pro smartphone එකට. මොකද ඒකට කලින් සැරේ Redmi Note 12 Pro Plus එකේ ආව camera setup එක එහෙමම දීලා තියෙන නිසා. ඒ camera setup එක ඒ විදිහටම Redmi Note 13 Pro Plus එකටත් දීලා තියෙනවා. ඒ කියන්නේ මේ සැරේ මේ Pro smartphones දෙකටම හම්බෙන්නේ 200 megapixel count එකක් තියෙන Samsung ලගේ ISOCELL HP3 කියන sensor එකම තමයි. මේ smartphones තුනේම photos and videos quality ගැන මම මේ වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ නැහැ. මොකද ඒ ගැන අපි hands on review එකකදීම කතා කරන්න යන නිසා. සාමාන්‍යයෙන් ඔයාලා දන්නවා Redmi Note series එකක් China වල release වෙලා ඊට මාස 5ක් වගේ ගියාට පස්සේ තමයි global market එකට release වෙන්නේ කියලා. ඉතින් ගිය සැරේදී ඔක්තෝබර් month එකේ China වල release වුණ Redmi Note 12 global market එකට එන්නේ මාර්තු වලදී වගේනේ. ඉතින් මේ සැරේ Redmi Note 13 series එක September වල release වුණ නිසා ලබන අවුරුද්දේ February වල වගේ මේක global market එකට release වෙන්න පුළුවන්. හැබැයි කවුද දන්නේ Xiaomiලා ඊට කලින් හරි නැත්නම් ඊට පස්සේ හරි වුණත් මේ devices global market එකට release කරන්න පුළුවන්. Redmi Note 13 base variant එකේ 628GB version එක මේ සැරේ release වෙන්නේ yuan 1099කට. ඒ කියන්නේ කලින් Redmi Note 12 5G smartphone එකේ price එකට වඩා yuan 200ක් අඩුවේ. spec sheet එක වගේම design එක දිහා බැලුවම ඔයා Redmi Note 12 5G smartphone එකක් තියන් ඉන්න කෙනෙක් නම් මේ Redmi Note 13 එකට යන එකේ තේරුමක් නැහැ. හැබැයි ඔයා අලුතෙන් Redmi Note 12 5G එකක් ගන්න හිතන් ඉන්න කෙනෙක් නම් පොඩ්ඩක් මේ Redmi Note 13 එක එනකම් බලන් ඉන්න එක හොඳයි. ඒ වගේම Redmi Note 12 Pro 5G smartphone එකක් තියෙන කෙනෙක්ට Redmi Note 13 Pro එකකට යන්න තියෙන හොඳම motivation එක තමයි Note 13 Pro එකට දීලා තියෙන 200MP main camera sensor එක. ඒ අරන්න මේ දෙකේ මට නම් මහ ලොකු වෙනසක් බලා ගන්න නැහැ. හැබැයි ඔයා Redmi Note 12 Pro Plus smartphone එකක් ගන්න ඉන්න කෙනෙක් නම් පොඩ්ඩක් ඉවසන් ඉන්න මේ Pro smartphone එක ගොඩක් වෙලාවට ලංකාවටත් ඒවි. ඒ වගේම මේක China වල release වෙන්නේ කලින් Redmi Note 12 Pro 5G එකට වඩා සැලකිය යුතු ගාණක් අඩුවේ. ඒ වගේම Redmi Note 13 Pro Plus එකට නම් ඔයාලට switch වෙන්න හේතු කීපයක්ම තියෙනවා.
ඒකෙන් පළවෙනි එක ඒකට දීලා තියෙන අලුත් SoC එක. ඊට පස්සේ ගොඩක් ලස්සන ඩිසයින් එක, තව කර්ව් ඩිස්ප්ලේ එක, ඊළඟට IP68 රේටින් එක. තව මේකෙත් 12GB 256GB වේරියන්ට් එක මේ සැරේ රිලීස් වෙන්නේ කලින් සැරේට වඩා yuan 300ක් අඩුවෙන්. අනිවාර්යෙන් මේකේ මට අන්බොක්සින් එකකුත් ඉස්සරහට අරන් එන්න පුළුවන් වේවි. ඒ නිසා අපිව subscribe කරලා තියාගන්නත් අමතක කරන්න එපා. තව මේකේ China variant එකේ device එකක් ඔයාට ගෙන්න ගන්න ඕන නම් කතා කරන්න මේ නම්බර් එකෙන් හික්කඩුව Celentrix-ට. දැන්ට එයාලගේ ස්ටොක්ස් නැහැ. හැබැයි ඔයාලා එයාලට කියලා මේකේ pre-order එකක් දාගත්තොත් කවුද දන්නේ? ලංකාවේ පළවෙනි Redmi Note 13 series එකේ device එක use කරන්නේ ඔයා වෙන්නත් පුළුවන්.